ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ හතරසේනියේ දුවල පුතා ලගේ පාඩම් මාලාවත් එක්කයි අපි මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් දුවේ පුතේ හතරසේනියේ ගණිතය පළවෙනි පාඩම තමයි දුවල පුතාලට තියෙන්නේ සංඛ්‍යා 1 කියන පාඩම. ඉතින් දුවල පුතාලා හොඳින්ම දන්නවා මේ ගණිතයේ විශේෂ හොඳින් නියැලෙන්න නම් ගණිතයේදී ඔබ හපණෙක් වෙන්න නම් ඔබ සංඛ්‍යා අවබෝධය හොඳින් ලබාගෙන තියෙන්න ඕන. ඉතින් තනි ඉලක්කමකින් ලියවෙන බිංදුවේ ඉඳලා 9 දක්වා සංඛ්‍යා ඊට පස්සේ ඉලක්කම් දෙකකින් ලියවෙන 10 සිට 99 දක්වා සංඛ්‍යා පිළිබඳව ඔබ මේ වෙනකොට හොඳ දැනුමකින් ඉන්නවා. ඉතින් දීපුතේ 4 ශ්‍රේණියේ පළමු පාඩමේ පළවෙනි මාතෘකාව තමයි අපිට තියෙන්නේ 999 දක්වා ඒ කියන්නේ ඉලක්කම් 3කින් ලියවෙන සංඛ්‍යා පිළිබඳව අවබෝධ කරගන්න. දුවල පුතාලා දන්නවා ඉලක්කම් 3කින් ලියවෙන පළමු සංඛ්‍යාව තමයි නැත්නම් කුඩාම සංඛ්‍යාව තමයි 100. අවසාන සංඛ්‍යාව නැත්නම් ඉලක්කම් 3කින් ලියවෙන විශාලම සංඛ්‍යාව තමයි 999. ඒ ඇසුරින් මම කැමති දුවල පුතාලට අපේ පාඩම ආරම්භ කරන්න. හොඳයි දුවල පුතේ, එතකොට අපිට ප්‍රථමයෙන්ම තියෙන්නේ 999 තෙක් සංඛ්‍යා හඳුනා ගන්න. එතකොට සංඛ්‍යා 1 පාඩම තමයි අපේ පාඩම ප්‍රධාන මාතෘකාව. එතකොට සංඛ්‍යා 1 යටතේ 999 තෙක් සංඛ්‍යා හඳුනා ගැනීමටයි අපි යමු වෙන්නේ. එතකොට මේ වෙනකොට ඔබ ඉලක්කම් 2 සංඛ්‍යා පිළිබඳව හොඳින් දැනුවත් වෙලා තියෙන්න ඕන. බලන්න ඒ ඇසුරෙන් මම ඔබට ප්‍රශ්න කීපයක් දීලා තියෙනවා පිළිතුරු ලියන්න. ලියමු බලන්න පිළිතුරු. පහත ප්‍රශ්නවලට පිළිතුරු සපයන්න ඔන්න අංක එක තියෙනවා ඉලක්කම් දෙකකින් ලියවෙන කුඩාම සංඛ්‍යාව කුමක්ද කියලා. දැන් දුවල පුතාලා දන්නවා ඉලක්කම් දෙකකින් ලියන්න පටන් ගන්නේ අපි 10 ඉඳලා, අවසාන සංඛ්‍යාව වෙන්නේ 99. ඉලක්කම් 3කින් ලියවෙන පළමු සංඛ්‍යාව තමයි 100. අවසාන සංඛ්‍යාව නැත්නම් ඉලක්කම් 3කින් ලියවෙන විශාලම සංඛ්‍යාව තමයි 999. එතකොට ඔන්න ඒ ඇසුරින් තමයි ඔබට මේ ප්‍රශ්න ටික තියෙන්නේ, ඒවට උත්තර ලියා ගන්න. එතකොට දුවේ පුතේ දැන් මේ පාඩම නරඹන ගමන් ඔබ පිළිතුරු ලියන්න යන්න එපා. පාඩම අහගෙන ඉන්න, පස්සේ ඔබට නැවතත් පුළුවන් වීඩියෝ එක නතර කරලා නැවත නැවතත් ඒකට අවශ්‍ය කරන කරුණු පොතේ ලියාගෙන උත්තර ලියන්න. හොඳයි, ඊළඟ අවස්ථාවට යමු අපි. පහත දැක්වෙන සංඛ්‍යාවල සංඛ්‍යා නාමය ඉදිරියෙන් ලියන්න. දැන් දුවේ පුතේ ඔබ 999 දක්වා සංඛ්‍යා පිළිබඳව අවබෝධ කරගෙන ගන්නකොට ඒවා ඒ සංඛ්‍යා නාම පිළිබඳවත් දැනගෙන ඉන්නට ඕන. සංඛ්‍යාවක් දැක්කහම මේ සංඛ්‍යාව මොකක්ද කියලා ඔබට කියන්න පුළුවන් වෙන්න ඕන. දැන් ඉලක්කම් 2 සංඛ්‍යා තියෙනවා, ඉලක්කම් 3 සංඛ්‍යා තියෙනවා. එතකොට මේ සංඛ්‍යාවල සංඛ්‍යා නාමය ඉදිරියෙන් ලියන්න. ඔන්න අභ්‍යාසයක් තියෙන්නේ, ඔබට ඒකත් පොතේ කරන්න පුළුවන්. ඊළඟට අපි යමු ඊළඟ කොටසට පාඩමේ. මෙන්න මෙහෙමයි ඊළඟ කාරණේ කියන්නේ. ඉලක්කම් 3 සංඛ්‍යාවක ස්ථානීය අගය හඳුනා ගනිමු. මේ පුතේ ස්ථානීය අගය අපි දන්නවා ඉලක්කම් 3ක සංඛ්‍යාවක් නම් 1 ඒවා තියෙනවා, 10 ඒවා තියෙනවා, 100 ඒවා තියෙනවා. දැන් මේ 3 ඉඳලා 4ට සමත් වෙච්ච ගමන් දුවල පුතාලට නිසා තමයි මම මේ කොටු ඔබගේ ගණිත පොතේ කොටුත් එක්ක මේ වැඩ ටික කරගෙන යන්නේ. මොකද ඒක ඔබට පාසුවක් වෙන නිසා. දුවේ පුතේ මතක තියාගන්න ඔබගේ කොටුවක නිතරම එක කොටුවක එක අංකයේ බැගින් ලියන්නට ඕන. එතකොට පැහැදිලි. සමහර දුවල පුතාලා එක කොටුවක ඉලක්කම් 2-3 ඔබන්නේ යනවා. එතකොට එකට ගෑවෙනවා. අපැහැදිලි. ඒ නිසා පිළිවෙලට පැහැදිලිව පිරිසිදුව වැඩ කරන්න දුවල පුතාලා මතක තියාගන්නට ඕන. ඉලක්කම් 3 සංඛ්‍යාවක් ඇසුරින් තමයි මේ ස්ථානියගේ ඔබට පෙන්වුම් කරලා තියෙන්නේ. දැන් බලන්න 1 ඒවා 8යි. එතකොට 10 ඒවා 4ක නිරූපිත අගය තමයි 40 වෙන්නේ. 100 ඒවා 2ක් නිරූපණය වෙන්නේ 200ක්. එතකොට 200 × 48 = 248 මෙහි එකතු වන්න 248 සෑදී ඇති ආකාරය තමයි මේ ඔබට පෙන්වුම් කරලා තියෙන්නේ. මෙන්න ඔබට තියෙනවා ඒ ඇසුරින් පුංචි අභ්‍යාසයක්. 6
දැන් මේ හිස් තැනක් තියෙනවා මෙතන. එතකොට මේ 6 අයිති වන්නේ 1වද 10වද 100වද කියලා ලියන්නයි ඔබට තියෙන්නේ. ඔන්න ඉහත අපේ උදාහරණ අනුව ඔබ මේකේ නිවැරදි පිළිතුර සටහන් කරගන්න දුවේ පුතේ. ඊළඟ අවස්ථාවත් එහෙමයි 579 තියෙන්නේ. එතකොට ඒකෙනම් 1ව 10ව 100ව දීලා තියෙනවා අපිට එම සංඛ්‍යාවලින් නිරූපණය වන අගය තමයි ඉදිරියේ හිස්තැනින් ලියන්න තියෙන්නේ. එතකොට දුවල පුතාලට පුළුවන් 1ව 9ක් 9යි 10ව 7ක් 70යි 100ව 5ක් 500යි කියලා ඔන්න નિયમિત පරිදි ඉලක්කම් සංඛ්‍යා යොදලා නිවැරදිව එහි පිළිතුර ලකුණු කරගන්නට. ඊළඟ අවස්ථාවට යමු අපි. දුවේ පුතේ සංඛ්‍යා විහිදුවා ලියන්න තියෙන්නේ. දැන් දුවල පුතාලා සංඛ්‍යා විහිදුවා ලිවීම පිළිබඳව දන්නවා. සංඛ්‍යාවක් දැක්කහම මේ සංඛ්‍යාව සෑදී ඇත්තේ කුමන ආකාරයකින්ද කියලා ඔබට හිතට දැනෙන්නට ඕන. දැන් මම එක උදාහරණයකින් පැහැදිලි කරන්නම්. මේ තියෙන්නේ ඉලක්කම් තුනේ සංඛ්‍යාවක්. ඒ කියන්නේ 256. දැන් බලන්න 256 සෑදිලා තින්නේ 100ේවා දෙකක් 200කුත් 10ේවා 5ක් 50කුත් 1ේවා 6ක් 6කුත් 200යි 50යි 6යි එකතු වෙලා තමයි 256 කියන සංඛ්‍යාව නිර්මාණය වෙලා තින්නේ. මේ තින්නේ විහිදවල. පුතේ අපි දන්නවා විහිදවනවා කියන්නේ පැතිරෙනව නැත්තම් ව්‍යාප්ත වීමක් සිදු වෙනවා. මේ තියෙන්නේ එහෙනම් හකුලල. මේ හකුලපු සංඛ්‍යාව තමයි විහිදුවලා ලියලා තින්නේ. ඒ කියන්නේ මේ සංඛ්‍යාව සැබෑ ලෙසම සෑදී ඇති ආකාරය තමයි මේ ඔබට පේන්නේ. 200යි 50යි 6යි එකතු වෙලා තමයි 256 ලැබිලා තින්නේ. දැන් අපි මේ හකුලවපු සංඛ්‍යාව තමයි භාවිතා කරන්නේ. හේතුව තමයි හකුලලා තිනකොට දැන් දුවල පුතාලා දන්න උපකරණ තිනව සමහර ඒවා අපිට හැකිලුවයින් පස්සේ තමයි එහාට මෙහාට ගෙනියන්න පහසුයි. ඒක භාවිතයට පාසුයි. නමුත් අපි යම් අවස්ථාවක ඒක පාවිච්චි කරනකොට දිග ඇර ගන්න වෙනවා නැත්නම් විහිදුවා ගන්න වෙනවා. දැන් එතකොට මේ සංඛ්‍යා අකුලලා තිනකොට අපිට එකතු කිරීම අඩු කිරීම වැඩි කිරීම බෙදීම කරගෙන යාම පහසුයි. අපේ වැඩ කටයුතු පහසුයි. ඒ නිසා තමයි අපි මේ අකුලපු සංඛ්‍යා පාවිච්චි කරන්නේ. නමුත් එහි සැබෑ කාරණේ තමයි විහිදුවා ලිව්වහම අපිට පේන්නේ. මොකද ස්ථානීය අගයට අනුව ඊට අදාළ සංඛ්‍යා ඉලක්කම් වලින් නිරූපිත වන ආකාරය කුමක්ද කියලා. ඔන්න ඔබට පුළුවන් මේ අභ්‍යාසයේ නිරත වෙන්න. දැන් දෙවැනි අවස්ථාවේ තියෙන 374 100ව 3යි. ඒ කියන්නේ පුතේ 300යි 10ව 7යි 70යි 1ව 4යි. ඒ කියන්නේ 4ම තමයි. එතකොට 300යි 70යි 4යි තමයි 374 සෑදෙන ආකාරය. ඔන්න දුවල පුතාලට පුළුවන් මේ අභ්‍යාසවල නිරත වෙන්නට. සංඛ්‍යාවක පෙර හා පසු සංඛ්‍යා ලිවීම. දැන් දුවේ පුතේ මතක තියාගන්න 999 දක්වා සංඛ්‍යා දුන්නයින් පස්සේ දුවල පුතාලට ඊට පෙර සහ ඊට පසු සංඛ්‍යාව ලිවීමේ හැකියාව තියෙන්නට ඕන. අපි බලමු දුවල පුතාලගේ හැකියාව වර්ධනය කිරීමේ අරමුණින් සකස් කරන ලද මේ අභ්‍යාසය. දැන් බලන්න පුතේ ඉලක්කම් දෙකකින් තියෙන්නේ පළමෙනි සංඛ්‍යාව 16. 16ට එකක් අඩු සංඛ්‍යාවයි පෙර සංඛ්‍යාව කියන්නේ. එතකොට 16ට එකක් අඩු 15. 16ට එකක් වැඩි සංඛ්‍යාවයි පසු සංඛ්‍යාව කියන්නේ. එතකොට 16ට එකක් වැඩි සංඛ්‍යාව 17. ඉලක්කම් තුනකින් ලියවෙන සංඛ්‍යාවක් ගමු අපි 102. 102ට පෙර සංඛ්‍යාව 101. 102ට පසු සංඛ්‍යාව 103. එතකොට ඉලක්කම් තුනේ සංඛ්‍යා ඔබ උදාහරණය ලෙස අරගන්න ඊට පෙර සහ පසු සංඛ්‍යා ලිවීමේ අභ්‍යාසවල ඔබ නිරත වෙන්න මේ අභ්‍යාසයේ නිරත වන ගමන්. හොඳයි ඊළඟ අවස්ථාවට යමු. ඉතින් මේ මං බුදුවේ පුතේ මතක තියාගන්න බොහොම සංක්ෂිප්තව. ඒ කියන්නේ කෙටියෙන් තමයි ඔබට මේ පාඩම් ඉදිරිපත් කරන්නේ. නමුත් ඔබ මේ පාඩම්වල මූලික කාරණාව ඉගෙනගෙන ඊට පස්සේ දුවල පුතාලා මේ වැඩ කටයුතු වල gederadi නිරත වෙන්න ඕනේ. දැන් මේ පාඩම බැලුවා ඊට පස්සේ එහෙම මේක අතහැරලා දාලා ඉන්න එපා. මේ මං කියන කරුණු සහ මාතෘකා එකට කතා කරන්නේ. මේවා සමහර වෙලාවට දැන් පෙරහා පසු සංඛ්‍යා කියන්නේ පාසලේ නම් එක දවසක පාඩමක්. නමුත් මම මූලික කරුණු ටික මාතෘකා ටික ඔබට සරලව පැහැදිලි කරනවා. දුවල පුතාලට තියෙන ගෙදර ඉඳන් ඒ වැඩ කටයුතු වල හරියාකාරව නිරත වෙන්න. දැන් මම මේ අවස්ථාවේදී ඔයාට දුන්නේ උදාහරණ ලෙස ගණිතයේ ගැටලු 4-5ක් නම් දුවල පුතාලා තව නිර්මාණය කරගෙන ගෙදරදී වැඩ කටයුතු වල නිරත වෙලා මේ කියන දැනුම ඔබේ ඇඟට අරගන්නට ඕන. හොඳයි ඊළඟ කාරණයට යන්.
පහත ප්‍රශ්න වලට පිළිතුරු ලියන්න. මම පුංචි ප්‍රශ්න කීපයක් දෙනවා. මොකද දුවලපුතාලට මේ ස්ථානියගේ සහ නිරූපිත ස්ථානියගේ පිළිබඳව පොඩි දල අදහසක් ඔබේ දැනුමට එකතු කිරීමේ අරමුණින්. පහත ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. 1. 25 සංඛ්‍යාවේ 10 ඒවා කීයද? දැන් 1 ඒවා 5යි 10 ඒවා 2යි. දැන් 10 ඒවා කීයද කියලා දුවලපුතාලට ලියන්නට පුළුවන්. 48 සංඛ්‍යාවේ 1 ඒවා කීයද? ඔන්න 1 ඒවා කීයක් තියෙනවද කියලා යහන්. දැන් ඔන්න අහනවා 3 වෙනි ප්‍රශ්නය 358 සංඛ්‍යාවේ 100 ස්ථානයේ ඉලක්කම කුමක්ද? දැන් මෙන්න 358 ගත්තාම 1 ඒවා ඊළඟට 5 තියෙන්නේ 10 පෙළියේ 100 ඒවා තියෙනවා ඊළඟට 3. එතකොට 100 ස්ථානයේ ඉලක්කම තමයි දුවලපුතාලට ලියලා තින්නේ. අහන ප්‍රශ්නෙට උත්තරය දෙන්න. ඊළඟට අහනවා 598 සංඛ්‍යාවේ 9 ඉලක්කමෙන් නිරූපණය වන අගය කීයද කියලා. ඔන්න නවීෂේ නිර්දේශයේ වැඩි වටිනාකමක් දීලා තියෙන වචනයක් තමයි පුතේ මේ නිරූපණය නැත්නම් නිරූපිත අගය කියන එක. 598 සංඛ්‍යාවේ 9 ඉලක්කමෙන් මෙන්න තියෙනවා 9 9 තියෙන්නේ 10 ස්ථානයේ ළමයි 10 ස්ථානයේ 9 නිරූපණය වෙන්නේ නිරූපිත අගය වෙන්නේ 90යි 10 ඒව 9ක් 90යි. දැන් ස්ථානීය අගය අහුවනම් 10 ස්ථානයේ ස්ථානීය අගය අහුවනම් 10යි. 100 ස්ථානයේ ස්ථානීය අගය 100යි. හැබැයි මේ හතරවෙනි ප්‍රශ්නයේදී 598 තියෙන. එතකොට ස්ථානීය අගය අහුවොත් වෙන කතාවක්, ස්ථානයේ නිරූපිත අගය අහුවොත් වෙනත් උත්තරයක්. දැන් මේ 598 100 ස්ථානයේ නිරූපිත අගය කිව්වොත් 100 ඒවා පහක් 500 බව දුවලපුතාල මතක තියාගන්නට ඕන. 765 සංඛ්‍යාවේ 7 ඉලක්කමේ අගය කීයද අහනවා. ඒකම ඔන්න 894 සංඛ්‍යාවේ 1 ස්ථානයේ නිරූපිත අගය කීයද කියලා අහනවා. හොඳයි. ඔන්න 6 වෙනි අභ්‍යාසයේ තමයි දුවලපුතාල නිරත වුණේ ඒ නිරූපිත අගය සහ ස්ථානීය අගය හඳුනා ගැනීමේ අභ්‍යාසයක් විදිහට. ඊළඟට දුවේ පුතේ මෙන්න වටිනා කාරණයක්. ඉලක්කම් 3 සංඛ්‍යා ඝනතරා මුල නිරූපණය කරමු. ඔන්න ඝනතරාමුවක් ඇඳීමේදී සැලකිලිමත් විය යුතු කරුණු ඔබ හඳුනා ගන්නට ඕන. දැන් ස්ථාන 3ක් තියෙනවා නම් දුවල පුතාලා ඝනතරාමුවේ කණු 3ක් අඳින්නට ඕන. ඊට පස්සේ මේ කණු 3ේ ඝනක සමාන ප්‍රමාණයක් කින් අඳින්න ඕන. ඒකම දුවල පුතාලා හොඳින් මතක තියාගන්න ඕන. අනිත් කාරණේ තමයි ඝනතරාමුවේ ස්ථානියගේ නම් කරන්න ඕන. 1 ස්ථානය, 10 ස්ථානය, 100 ස්ථානය ආදී වශයෙන්. ඒකම දුවල පුතාලා මතක තියාගන්න ඕන. ඝනතරාමුවට එක් කණුවක දැමිය හැකි උපරිම ඝනක ගණන 9යි. දැන් සමහර දුවල පුතාලාගේ ඝනතරාමුව ඇඳලා ඉවරුණයින් පස්සේ ඝනක 9ක් දාලා ඉවරුණයින් පස්සේ තවත් උඩට කණුව තියෙන. වැරදි. ගණක නමයක් දැම්මහම ගණක රාමුවේ එම කණුව සම්පූර්ණයි. ඉතින් එකම ප්‍රමාණයෙන් ගණක නො දැම්මහම සමහර වෙලාවට 7ක් දාලා තියෙන කණුවට වඩා අඩුවෙන් තමයි සමහර අයගේ 9 දාලා තියෙන කණුව පේන්නේ. එතකොට ඒ අර ගණක එකම ප්‍රමාණයෙන් නොඇඳීම නිසා ඒ වගේ කරුණු වෙන නිසා ගණක රාමුවක් ඇඳීමේදී නියමිත කරුණු පිළිබඳව සැලකිලිමත් වෙන්න දුවල පුතාට මතක තියාගන්නට ඕන. දැන් බලන්න 426 යන සංඛ්‍යාව ඝනක රාමුවක නිරූපණය කරලා තියෙන ආකාරය. ස්ථාන 3යි, ඔන්න 1 ඒවා 10 ඒවා 100 ඒවා. 1 ඒවා 6යි, මෙන්න 1 කණුවට දාලා තිනවා ඝනක 6ක්. 10 ඒවා 2ක් නිසා 2ක් දාලා තිනවා, 100 ඒවා 4ක් නිසා 4ක් දාලා තිනවා. එතකොට දුවේ පුතේ මතක තියාගන්න, දැන් ඝනක රාමුවක අපි කලින් කතා කරා ඝනක රාමුවක් ඇඳීමේදී සැලකිලිමත් විය යුතු කරුණු. ඒ කරුණු හරියාකාරව අනුගමනය කරමින් තමයි දුවල පුතාලා ඝනක රාමුවක සංඛ්‍යා නිරූපණය කරන්නට ඕන. එතකොට එකම ප්‍රමාණයේ ඝනක සහ කණු අඳිනකොට අදාළ පරතරයන් සහිතව ගණිත පොතේ කොටු උපයෝගී කරගෙන ඔබට පුළුවන් නිවැරදි කරගන්න. ඔන්න මම කොටු ඇසුරින්ම දීලා තියෙනවා ඝනක රාමුව අඳින්න කියලා. අංක 1 358 කියන සංඛ්‍යාව, ඊළඟට 576 කියන සංඛ්‍යාව. තවත් උදාහරණ දෙකක් තියෙනවා. 690 ඝනක රාමුවක නිරූපණය කරන්න, 975 ඝනක රාමුවක් ඇඳලා නිරූපණය කරන්න ඔබේ පොතේ. ඊළඟට සංඛ්‍යා කැට දඬු හා පැතලි මගින් ඝනක පෙතක නිරූපණය කිරීමයි
දුවල පුතාලට හතර ශ්‍රේණියේ තියෙන ගණිත පාඩම. දැන් දුවල පුතාලට මතක ඇති ඉලක්කම් දෙකේ සංඛ්‍යා දඬු හා කැට මගින් නිරූපණය කළා. ඉතින් සීයේ ස්ථානයක් වැඩි වුණායින් පස්සේ කැට දඬු ඊට පස්සේ පැතලි වලින් තමයි අපිට පෙන්වුම් කරන්න දෙන්නේ. අපි බලමු සංඛ්‍යා ගණක පෙතක නිරූපණය කරලා. සීයේ ඒවා 10 ඒවා 1 ඒවා ආදී වශයෙන් ගණක පෙටක් ඇඳලා තියෙනවා දුවල පුතාලට පේන වගුවක් ඇඳලා තියෙනවා. දැන් මෙන්න 348 කියන සංඛ්‍යාව තමයි මේ දඬු පැතලි සහ කැට යොදාගෙන පෙන්눔 කරලා තියෙන්නේ. දැන් මේකට ගණක යොදාගෙන ඇඳලා තියෙන පෙටක් නිසා තමයි දුවේ පුතේ මේකට ගණක පෙත කියලා කියන්නේ. ගණක වලින් නැතුව අපි ස්ථානීය අගය අනුවාදින වගුවට නැත්තම් පෙතට තමයි ස්ථානීය අගය පෙත කියලා කියන්නේ. දැන් මේක ගණක පෙතක්. දැන් ඔන්න 100 ස්ථානයේ නිරූපිත අගය 3යි. ඒ කියන්නේ 300යි. දැන් අපි දන්නවා මේ පැතලි එකකින් පෙන්눔 කරන්නේ 100යි. එහෙනම් ඒයින් 3ක් ඕන. මෙන්න ඒයින් 3ක් ඇඳලා පෙන්눔 කරලා තිනවා. මෙතනින් හැඟ වෙන්නේ 300ක්. ඊළඟට 340 නේ. එහෙනම් අපිට ඊළඟට අවශ්‍යයි 10 ඒවා පෙන්වන්නේ දඬු වලින් නිසා දඬු 4ක්. ඇයි එක දණ්ඩක කැට 10යි එවැනි අවස්ථා 4යි. එතකොට 10 ඒවා 4ක් 40යි. ඔන්න සංඛ්‍යාවේ 40 පෙන්눔 කරලා තියෙන්නේ දඬු 4කින්. ඊළඟට 1 ඒවා 8ක්. 1 ඒවා පෙන්눔 කරන්නේ මෙන්න මේ කැට වලින්. එතකොට කැට 8ක් ඔබට මෙහි පේනවා. 1 ඒවා කැට 8කින් නිරූපණය කරලා තියෙනවා. එහෙනම් 348 ගණක පෙතකින් නිරූපණය කර ඇති ආකාරය තමයි පුතේ මේ ඔබ දකින්නේ. 300යි 40යි 8යි 348 ගණක පෙතකින්. ඊළඟට බලමු 569 හා 678 යන සංඛ්‍යා ඉහත ආකාරයේ ගණක පෙතක ඇඳ නිරූපණය කරන්න. ඔන්න 569 කලින් මම පෙන්නුවා වගේ ගණක පෙතක නිරූපණය කරන්න. එතකොට මෙතන සිය ස්ථානීය පහක් නම් පැතලි කීයක් අඳින්න ඕනද කියලා දැන් දුවල පුතාලා දන්නවා. 10 ඒවා 6ක් නිසා දඬු කීයක් අඳින්න ඕනද කියලා 10 ඒවා තීරුවේ දුවල පුතාලා දන්නවා. 1 ඒවා 9ක් තියෙන නිසා 1 ඒවා තීරුවේ අඳින්න ඕන කැට කීයක්ද කියලා දුවල පුතාලා දන්නවා. ඒ අනුව ඔබ මෙම 569 කියන සංඛ්‍යාව ගණක පෙතක නිරූපණය කරලා පෙන්වන්න අධිකෝදු භාවිතා කරන්න. පිරිසිදුව පැහැදිලිව අඳින්න. එක ගොඩේ ගෑවි ගෑවි අඳින්න එපා. එතකොට අපැහැදිලි. මෙන්න තවත් උදාහරණයක් තියෙනවා 678 මේ සංඛ්‍යාවක් ගණක පෙතක නිරූපණය කරන්න. ඊළඟට බලන්න 999 තෙක් සංඛ්‍යා තුනක් පටිපාටිගත කරමු. ඒ ඇසුරින් මම පුංචි උදාහරණයක් දුවල පුතාලට පෙන්නුම් කරලා තියෙනවා. එක්තරා දින තුනකදී හතර ශ්‍රේණියේ ළමුන් පාසලට පැමිණීම සිදුවී ඇත්තේ පහත ආකාරයටය. ඔන්න බලන්න සඳුදා 248යි. බදාද 376යි. සිකුරාද 294යි. මෙහි වැඩිම ළමුන් ගණනක් පැමිණ ඇති දවස කුමක්ද? ඔන්න වැඩිම තියෙන්නේ 200. එතකොට පේනවා 300 ගණන් තමයි වැඩි. ඒ අනුව ඔබට දවස කුමක්ද කියලා අහලා තියෙන්නේ. දවසයි මෙතන ලියන්න තියෙන්නේ. අඩුම ළමුන් ගණනක් පැමිණ ඇති දවස කුමක්ද? ඔන්න දුවල පුතාලට කිසි ප්‍රශ්නයක් නැහැ. අඩුම ගාන බැලුවා 200 ගණන් දෙකක් තියෙනවා. ඊට පස්සේ 10 පෙළියට ගියා 240 290. අඩුම ගණනක් බලන්න 240ද 290 ගණන්ද අඩු වෙන්නේ කියලා ඒ අනුව නිවැරදි පිළිතුර සටහන් කරන්න. අඩුවෙන්ම ළමුන් පැමිණි දවසේ සිට වැඩියෙන්ම ළමුන් පැමිණි දවස දක්වා දවස් පිළිවෙලින් ලියන්න. අන්න අපේ ප්‍රධාන මාතෘකාවට සම්බන්ධයි මේ ප්‍රශ්නය. සංඛ්‍යා තුනක් පටිපාටිගත කිරීම. එහෙනම් අඩුවෙන්ම ළමුන් පැමිණි දවසේ සිට, එහෙනම් අඩුම පැමිණි ළමුන්ට අදාළ දවස ලියන්න ඕන මුලට. ඊළඟට ඊට වඩා වැඩියෙන් පැමිණි අවසානයේ තියෙන ඕනේ වැඩිපුරම ළමුන් පැමිණි දවස. ඒ අනුව තමයි ඔබට මේ පිළිවෙල ලියලා පිළිතුර නිවැරදි කරගන්න තියෙන්නේ. අඩුවෙන්ම ළමුන් පැමිණි දවසේ සිට වැඩියෙන්ම ළමුන් පැමිණි දවස දක්වා
පිළිවෙලින් ලියලා. ඊළඟ කාරණයට යමු අපි මෙන්න මෙහෙමයි ඊළඟ අවස්ථාව කියන්නේ පහත දැක්වෙන්නේ සංඛ්‍යා ලියු කාඩ්පත්ය. එම කාඩ්පත් කුඩාම සංඛ්‍යාවේ සිට විශාලම සංඛ්‍යාව දක්වා පිළිවෙලින් නැවත හදින්. ඔන්න කාඩ්පත් කීපයක් තියෙනවා. කුඩාම සංඛ්‍යාව ගන්න මුලට. දැන් මේ තියෙන්නේ පළවෙනි එකේ 362 126 237. එතකොට කුඩාම සංඛ්‍යාවනේ 100 වෙන්නේ. මොකද්ද කියන්නේ දැන් කුඩාම සංඛ්‍යාවේ සිට. එහෙනම් කුඩාම කෙනා මුලට ගන්න ඕනේ. ඊළඟට 200ද 300ද 362 තියෙනවා 237 තියෙනවා. ඊළඟට විශාල වෙන්නේ 237. අවසානයේට විශාලම සංඛ්‍යාව දක්වානේ අපිට ලියන්න ඕනේ. එහෙනම් විශාලම සංඛ්‍යාව තමයි අන්තිමට ලියන්න ඕනේ 362. ඒ අනුව ඔන්න මේ ගැටලු ටික ඔබ නිවැරදි කරලා පොතේ ලියන්නට ඕන. ඊළඟ ප්‍රශ්නෙට යමු. පහත දැක්වෙන්නේ ධාතු කැටයක් තුන් වාරයක් උඩ දැමුව විට ලැබුණු සංඛ්‍යාවයි. දැන් දුවල පුතාලා දන්නවා පැති 6ක් තියෙන පැති 6ම එක හා සමාන වන කැටයක් නෙමේ ධාතු කැටය කියන්නේ. එතකොට මෙන්න ධාතු කැටය උඩ දැම්මයින් පස්සේ අවස්ථා තුනකදී ලැබුණු සංඛ්‍යා තමයි පේන්නේ. පළවෙනි කැටේ තියෙනවා 340, දෙවෙනි කැටේ තියෙනවා 346, ඊළඟ කැටේ 240. මෙම කැටවල ලැබුණු සංඛ්‍යා විශාලම සංඛ්‍යාවේ සිට කුඩාම සංඛ්‍යාව දක්වා පිළිවෙලකට ලියන්න. එහෙනම් විශාලම සංඛ්‍යාව ගන්න ඕනේ මුලට. 340 තියෙනවා, 346 තියෙනවා. එහෙනම් විශාල කෙනා ගන්න මුලට. ඊට පස්සේ ඊළඟට කුඩා එක්කෙනා, ඊට පස්සේ කුඩාම එක්කෙනා. ඒ අනුව තමයි ඔබ මෙම සංඛ්‍යා තුන පිළිවෙලින් ලියන්නට ඕන. පහත දැක්වෙන සංඛ්‍යා කාඩ්පත් විශාලම සංඛ්‍යාවේ සිට කුඩාම සංඛ්‍යාව දක්වා පටිපාටිගත කර හිස් තැනෙහි ලියන්න. ඔන්න විශාලම සංඛ්‍යාව මුලට අරගන්නට ඕන මේ කාඩ්පත්වල ලියලා තියෙන ක්‍රමයෙන් අගය කුඩා වන පරිදි ලියලා නැවත හිස් තැන්වල පිළිතුර සකස් කරගන්නට ඕන. ඔන්න ඔබට පහසුවෙන් කරගත හැකි තවත් අභ්‍යාසයක්. ඊළඟට දුවේ පුතේ මේ සංඛ්‍යා 1 කියන පාඩමනේ අපේ හතර ශ්‍රේණියේ පළවෙනි ගණිත පාඩම. ඒ ඇසුරින් ඔබ නිවැරදි දැනුම මේ පාඩම අහලා බලලා ලබා ගත්තද කියලා බලන්න මම කැමතියි. දුවල පුතාලට පුංචි අභ්‍යාසයක් දෙන්න. මෙන්න මේ අභ්‍යාසයේ ඔබ නිරත වෙන්න. පහත දැක්වෙන ඉලක්කම් යොදා ඉලක්කම් තුනේ සංඛ්‍යා 6ක් සාදන්න. ඔන්න ඉලක්කම් තුනක් තියෙනවා. 1 5 9. ඉලක්කම් තුනේ සංඛ්‍යා 6ක් මෙන්න මේ වගුවේ හදන්න ඕන. ඉදිරියෙන් සංඛ්‍යා නාමය ලියන්න ඕන ඔබ හදපු සංඛ්‍යාවේ. 159 හදන්න පුළුවන්. 195 හදන්න පුළුවන්. එක මුලට යොදලා අනිත් සංඛ්‍යා දෙක මාරු කරලා සංඛ්‍යා දෙකක් හදන්න පුළුවන්. ඉතින් පහ මුලට දාලත් 500 ගණන් හදන්න පුළුවන් දෙකක්. ඇයි 519 හදන්න පුළුවන්, 591 හදන්න පුළුවන්. 9 මුලට දාලත් ඒ ආකාරයෙන් තවත් සංඛ්‍යා දෙකක් හදන්න පුළුවන්. එතකොට ඔන්න අහලා තියෙන ප්‍රධාන ප්‍රශ්නේ විදිහට ගත්තාම ඉලක්කම් තුනේ සංඛ්‍යා 6ක් ඔබට සාදන්න පුළුවන්. සංඛ්‍යා නාමය ඉදිරියෙන් ලියන්න මතක තියාගන්න. ඔබ සෑදූ සංඛ්‍යාවල කුඩාම සහ විශාලම සංඛ්‍යා දෙක තෝරා ලියන්න. දැන් ඔබ සාදපු සංඛ්‍යාවල විශාලම සංඛ්‍යාව කුමක්ද කුඩාම සංඛ්‍යාව කුමක්ද කියලා ඔබේ දැනුම යොදාගෙන නිවැරදිව පිළිතුර ලියන්න. එම සංඛ්‍යා දෙක විහිදුවා ලියන්න. දැන් අපි පාඩමේදී විහිදුවා ලිවීම පිළිබඳව කතා කළා. ඔන්න ඒ අනුව ඔබ මේ ප්‍රශ්නයට නිවැරදි පිළිතුර සඳහන් කරන්න. කුඩාම සංඛ්‍යාව කැට දඬු පැතලි මගින් ඇද දක්වන්න. දැන් ඔබ ඉහත සාදපු සංඛ්‍යා 6න් කුඩාම සංඛ්‍යාව අරගන්න අන්න දඬු පැතලි කැට යොදා මෙන්න මේ ගණක පෙතෙහි එම සංඛ්‍යාව ඇඳ දක්වන්න. දැන් මේ අපි කතා කරපු කාරණා තමයි නැවත මං ඔයාට අභ්‍යාසයක් විදියට මතක් වෙන්න නිරත වෙන්න දීලා තියෙන්නේ. දෙපතේ විශාලම සංඛ්‍යාව කැට දඬු හා පැතලි මගින් නිරූපණය කරන්නයි ඊළඟට ඔබට නියමිත වෙලා තිබින්නේ. ඒ කියන්නේ ඉහත ඔබ සෑදූ සංඛ්‍යා 6න් විශාලම සංඛ්‍යාව යොදාගෙන ඊළඟට කියනවා ඉහත ප්‍රශ්නාංක එකෙහිදී ඔබ සෑදූ සියේ ස්ථානයට පහ යෙදුණු සංඛ්‍යා දෙක ගණකරා මුල නිරූපණය කරන්න කියලා.
දැන් සියයේ ස්ථානයට පහය දුණු සංඛ්‍යා දෙකක් ඔබ ඉහත ඉලක්කම් යොදාගෙන හැදුවා. ඒ සංඛ්‍යා දෙක ඔන්න ගණක රාමු ඔබ නිරූපණය කරන්නට ඕන. අපි කතා කරපු ගණක රාමුවක් ඇඳීමේදී සැලකිලිමත් විය යුතු කරුණු ටිකක් මතකේ තියාගෙන. හොඳයි. ඔන්න එහෙනම් අපි අද සංඛ්‍යා එක පාඩමට අදාළ කරුණු ටික සාකච්ඡා කරලා අවසానයි. හොඳයි ආදරණීය දුවේ පාඩම අවසානයේ දුල පුතාට මතක් කරනවා අපේ ගෲප් එකට එකතු වෙන්න. නොමිලේ තමයි ඔබට මේ පාඩම් මාලාව නරඹන්න පුළුවන් වෙන්නේ. 0777 8021 493 කියන අංකයට WhatsApp SMS එකක් එවන්න. ඔබේ ශ්‍රේණිය පාසල සහ 2021ට ඔබ 4 ශ්‍රේණියද 5 ශ්‍රේණියද යන්න බව සඳහන් කරලා. එහෙනම් දුවේ පුතේ අපි සමු ගන්නවා අදට දෙවන පාඩමෙන් අපි හමු වෙනකන් සියලු දෙනාටම ආයුබෝවන්.